වෙලාව හරියටම හවස 6යි. ඔයා අදත් දුකින් නේද? හිතේ ප්‍රශ්න ගොඩක් හිර කරගෙන ඉන්නව නේද? ලෝකෙට පේන්න බොරුවට හිනා වුණාට ඔයා ඇතුලේ විඳවනවා නේද? ඔයා හිතනවා ඇයි මට මෙහෙම වුනේ? මට ඉස්සරහට යන්න පුළුවන් වෙයිද? පවුලේ ප්‍රශ්න, ආදරේ ප්‍රශ්න, මේ හැමදේම දරාගෙන ඔයා ඔයාගේ ගමන යන්න හිතනවා. එහෙම නේද? හිතන්න එපා හැම දේ ගැනම ඔයාට වඩා. ප්‍රශ්න තමා. ප්‍රශ්න ඔයාටත් මටත් පොදු දෙයක්. හැබැයි ඔයාට පුළුවන් ඒ ප්‍රශ්න මැඩගෙන ඉස්සරහට යන්න. උදාහරණයක් විදිහට ගන්න පුළුවන්. ඔයා හිතන්න ඔයා දුෂ්කර නෞකාවක යනවා කියලා. ඒකෙදි ඔයා ප්‍රශ්න ගොඩකට මුහුණ දෙනවා. හැබැයි ඔයා හිතන්න ඔයා ඒ දුෂ්කර නෞකාවෙන් කොහොම හරි ගොඩ බහිනවා. ගොඩ බැහිලා ඔයා ඔයාගේ ඉලක්කෙට යනවා. හරිද? ඉතින් හිනා වෙලා ඉන්න ළමයෝ ප්‍රශ්න තියෙනවා. ඒවා ටිකකට අමතක කරන්න. ඔයාට ඔයාගේ අනාගතේ හදාගෙන ඉස්සරහට යන්න පුළුවන්. ඔයාට තියෙන හැම දෙයක්ම හැම දුකක්ම මාත් එක්ක බෙදා ගන්න.